මේ තියෙන්නේ ඔයාලා දැන් දාන්න තියෙන. ඒත් මේ තියෙන්නේ කොයි වරෙන්කො ඉක්මනට වරෙන්. හරි මේ තියෙන්නේ මේ ඔයගොල්ලෝ ආසම දමිළ තියෙන බස් එක සුපිරිම මූවි එකකට ෂූට් කරන වීඩියෝ කෑල්ලක්. මම මේක දැම්මලා තියෙන එක ගෲප් එකෙන් තමයි ගත්තේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. සුපිරිම ෂූට් කරනවා. මට තියෙන ප්‍රශ්නේ තමයි ඇයි බස් එක මොකටද මේ මූවි එකට පාවිච්චි කරන්නේ කියලා. ඒකට කමක් නෑ ඔයගොල්ලෝ මේ ක්ලිප් ටික බලන්න ඔයගොල්ලන්ට තේරෙයි සුපිරිම මූවි එක තමයි එන්නේ කියලා. මේ වීඩියෝ කරන්නේ මේ මූවි එකේ සෝං එක කොටසක් මේ වීඩියෝ කරනවා. මේක ඇතුලේ ඔයගොල්ලන්ට පේනවා ඇති සුපිරි වෙයි කියලා හිතනවා. මේක මං දන්න විදිහට නම තිබ්බේ නග්නා තමයි මං දන්න විදිහට නම තිබ්බේ මේකේ. සුපිරිම වීඩියෝ කෑලි ටිකක් තියෙන්නේ. බලමු ඉතින් මේ තේ සෝං එකේ කොටසක් තමයි වීඩියෝ කරන්නේ. ඔයගොල්ලෝ ඉතින් මං කියන්නේ මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ක්ලික් කරන්න. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්.